වර්තමානයේ ලොව විශාලතම තෙල් ප්‍රවාහන නෞකාව හෙලස්පොන්ට් අල්හම්රා ගැනයි අද කියන්න යන්නේ. මුලින්ම ඉල්ලා සිටිනවා ගජබිතුරා YouTube චැනලය දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. මෙම නැවට බොර තෙල් ටොන් 441,893ක් ප්‍රවාහනය කරන්න පුළුවන්. නෞකාව එතරම් විශාල වුණත් එය මෙහෙයවන්නේ සාමාජිකයින් 37 දෙනෙකුගෙන් යුත් කාර්ය මණ්ඩලයක් පමණයි. එහි නිශ්චල බර ටොන් 441,893ක් වේ. මුළු දිග මීටර් 380කි. පළල මීටර් 68ක් වේ. ටැංකියට බොර තෙල් බැරල් මිලියන 3.2ක් දක්වා රැගෙන යා හැකිය. එය RPM 76 හි කිලෝවොට් 36,900ක් ජනනය කරන එන්ජිමකින් බල ගැන්වෙන අතර, එය සම්පූර්ණයෙන්ම පටවන විට නාවික සැතපුම් 16.5ක වේගයක් සහ ඉන්ධන බර නොමැති විට නාවික සැතපුම් 17.5ක වේගයක් ලබා ගැනීමට හැකි වේ. වැඩි දියුණු කළ ආරක්ෂාව සඳහා ද්විත්ව නෞබඳකින් නිර්මාණය කර ඇති මෙම නෞකාව, ඉන්ධන ටැංකිවල විඛාදනය අවම කිරීම සඳහා හිරු එළිය පරාවර්තනය කිරීම මෙන්ම භාණ්ඩ සිසිල්ව තබා ගැනීම සහ හයිඩ්‍රෝකාබන් විමෝචනය අඩු කිරීම සඳහා සුදු තීන්ත ආලේපනය කර ඇත. තවත් මෙවැනි හරවත් වීඩියෝ නරඹන්න ගජමිතුරා YouTube චැනලය දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔබට ජය.